නිවැරදි තොරතුරු එසරින් ඔබ වෙත අරන්ගෙන අපේ YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඇමතිවරු 5 දෙනෙක් එකතු වෙලා කරන්න යන වැඩේ මෙන්න. විදේශ ආයෝජන ආකර්ෂණය කරගන්න අලුත් සැලැස්මක් විදේශ ආයෝජන ආකර්ෂණය කර ගැනීමට හැකි ආයෝජන අවස්ථා හඳුනා ගැනීමට 5 දෙනෙකුගෙන් සමන්විත අමාත්‍ය මණ්ඩල කමිටුවක් පත් කර තිබෙනවා. එම කමිටුවේ සභාපති ලෙස ජනමාධ්‍ය අමාත්‍ය ආචාර්ය නාලක ගොඩහේවා මහතා කටයුතු කරයි. කමිටුවේ අනිකුත් සාමාජිකයින් වන්නේ අමාත්‍ය දිලුම් අමුණුගම, අමාත්‍ය කංචන විජේසේකර, අමාත්‍ය ප්‍රමිත බණ්ඩාර තෙන්නකෝන්, රාජ්‍ය අමාත්‍ය ලොහන් රත්වත්තේ. රට තුළ පවතින විදේශ විනිමය අර්බුදයට පිළියමක් ලෙස විදේශ ආයෝජන ආකර්ෂණය කර ගැනීම වැදගත් බවට කැබිනට් මණ්ඩලය තීරණය කර ඇතැයි සැලකේ.